සුබ දවසක් දුවේ පුතේ. ඔයගොල්ලෝ මගේ YouTube channel එකට ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා. අදත් අපි කරන්න යන්නේ English useful sentences. English useful sentences. ඉංග්‍රීසි ගොඩක් ප්‍රයෝජනවත් වාක්‍ය lesson 2. දෙවෙනි lesson එක. හොඳයි. අදත් අපි කතා කරගෙන යමු එහෙමනම් අපේ sentence ටික කොහොමද කියලා. මේ ටික හරීම වැදගත් දුවේ එදාට මේ ටික පාඩම් කරගන්න ඕන දුවේ පුතේ. ස්පෙලින්ස් මේවා යෙදෙන විදිහ, ශබ්ද කරන විදිහ මේ ටික හොඳට ඉගෙන ගන්න. හරි. අපි එහෙමනම් පළවෙනි වාක්‍ය බලමු. Don't pretend you are working. Don't pretend you are working. ඔබ වැඩ කරන බව පෙන්වන්න එපා. pretend කියන්නේ බොරුවට පෙන්නනවා, බොරුවට අඟවනවා. වැඩ කරනවා කියලා අඟවනවා. Don't pretend. Don't pretend. බොරුවට අඟවන්න එපා. මොනවද? You are working. Don't pretend you are working. Don't pretend you are working. ඔබ වැඩ කරන බව පෙන්වන්න එපා. දෙවෙනි වාක්‍ය. He has never smoked. He has never smoked. ඔහු කවදාක්වත් දුම්පානය කරලා නැහැ. He has never. never කියන්නේ කවදාවත් නැහැ. බලන්න එතන he has තියෙනවා never. එහෙමනම් නැහැ. He has never smoked. He has never smoked. ඔහු කවදාවත් දුම්පානය කරලා නැහැ. තුන්වෙනි එක I have never drunk alcohol. I have never drunk alcohol. එතනත් මම කවදාකවත් බීලා නැහැ. I have drunk කිව්වොත් මම බීලා තියෙනවා. never දාපුවාම I have never drunk. මම කවදාකවත් බීලා නැහැ. කිසිම දවසක බීලා නැහැ. හොඳට මේ වාක්‍ය තේරුම් ගන්න. I have never drunk alcohol. I have never drunk alcohol. මම කවදාකවත් මත්පැන් පානය කරලා නැහැ. හරි අපි හතරවෙනි වාක්‍යය ගනිමු. Drinking alcohol is a bad habit. Drinking alcohol is a bad habit. Drinking alcohol මද්‍යසාරය පානය මත්පැන් පානය මෙතන drinking alcohol මත්පැන් පානය is a bad habit නරක පුරුද්දක්. බලන්න ඒක යෙදෙන විදිහ හොඳට ඉගෙන ගන්න. Drinking alcohol is a bad habit. Drinking alcohol is a bad habit. Bad කියන්නේ නරක, habit කියන්නේ පුරුද්ද. Drinking alcohol is a bad habit. මත්පැන් පානය නරක පුරුද්දකි. පස්වෙනි වාක්‍ය. Let's get up in the morning and study. Let's get up in the morning. මං කිව්වා let's අපි මොනවා හරි කරන්න කවුරු හරි එකතු කරගන්න. Let's go, let's eat ඒ වගේ let's get up. අපි නැගිටිමු. In the morning උදේම. And study. මෙතන නැගිටලා study කරමු. නැගිටලා පාඩම් කරමු. and එකෙන් එහෙමයි යෙදෙන්නේ. නැගිටලා පාඩම් කරමු. Go and eat. ගිහිල්ලා කන්න. ඒ වගේ. එතකොට let's get up in the morning and study. Let's get up in the morning and study. අපි උදේට නැගිටලා පාඩම් කරමු. ඒක හොඳට ඉගෙන ගන්න. ඊට පස්සේ ඒ වගේම දුවේ පුතේ මතක තියාගන්න උදේම නැගිටලා මේ වාක්‍ය ටික පාඩම් කරන්න ඕන හොඳද? උදේම මේ වීඩියෝස් බලලා. හරි. 6 වෙනි වාක්‍ය. Don't forget these English sentences. Don't forget these English sentences. Forget කියන්නේ අමතක කරනවා. Don't forget අමතක කරන්න එපා. මොනවද? These English sentences මේ ඉංග්‍රීසි වාක්‍ය. Don't forget these English sentences. Don't forget these English sentences. මේ ඉංග්‍රීසි වාක්‍ය අමතක කරන්න එපා. ගොඩාක් වැදගත් වාක්‍ය ටිකක් පුතේ. මේවා කියන්න 10-15 සැරයක් හොඳට කියලා ඉක්මනට කියවන්න හුරු වෙන්න ඕන. මේවා ඉගෙන ගන්න ඕන. මතක තියාගන්න ඕන. මේ වගේ තවත් සිමිල වාක්‍ය හදන්න ඕන. හරි. අපි 7 වෙනි වාක්‍යය ගනිමු. Why don't you tell me the truth? Why don't you tell me the truth? ඇයි මට ඇත්ත කියන්නේ නැත්තේ? Why don't you tell? ඇයි මට කියන්නේ නැත්තේ? Why don't you tell? අපි negative questions මේ වගේ හදලා තිනවා මගේ වීඩියෝ වල දුවේ පුතේ. ඒවා බලලා නැත්නම් බලන්න හොඳේ. ඔක්කොම වීඩියෝ ටික බලලා හොඳට ඉගෙන ගන්න බැලුවේ නැති අය. Why don't you tell? ඇයි ඔබ කියන්නේ නැත්තේ? Me මට the truth ඇත්ත. Why don't you tell me the truth? Why don't you tell me the truth? ඇයි මට ඇත්ත කියන්නේ නැත්තේ? 8 වෙනි වාක්‍ය. Why are you spreading rumors? Why are you spreading rumors? ඇයි ඔබ කතා පතුරවන්නේ? ඒක හොඳ නෑනේ. කාටවත් කතා පතුරවන්න හොඳ නෑ. Why are you spreading? Spreading කියන්නේ පතුරවමින් ඉන්නවා.
Why are you spreading rumors? Why are you spreading rumors? ඇයි ඔබ කටකතා පතුරවමින් ඉන්නේ? 9 වෙනි වාක්‍ය It's a very valuable ring. It's a very valuable ring. Valuable කියන්නේ ගොඩාක් වටිනා අනර්ග ring කියන්නේ මුද්ද. It's a very valuable ring. It's a very valuable ring. ඒ ගොඩක් වටිනා මුද්ද. හරි 10 වෙනි වාක්‍ය Anyone can become a doctor. Anyone can become a doctor. Anyone ඕනම කෙනෙකුට can become වෙන්න පුළුවන් කවුද? doctor කෙනෙක්. Anyone can become a doctor. Anyone can become a doctor. ඕනම කෙනෙකුට වෛද්‍යවරයෙක් වෙන්න පුළුවන්. මතක තියාගන්න පුතේ උනන්දුවයි උත්සාහයයි තියෙනවා නම් මේ ඉංග්‍රීසිත් හොඳට ඉගෙනගෙන ඉතිරියවත් ඉගෙනගෙන අනිවාර්යයෙන්ම ඕනම කෙනෙකුට වෛද්‍යවරයෙක් වෙන්න පුළුවන් පුතේ. හරි. Anyone can become a doctor. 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 ඕනම කෙනෙකුට වෛද්‍යවරයෙක් වෙන්න පුළුවන්. 11 වෙනි වාක්‍ය She has never eaten durian. She has never eaten durian. ඇය කවදාකවත් durian කාලා නැහැ. She has eaten කිව්වොත් ඇය කාලා තියෙනවා. She has never eaten කවදාකවත් කිසිම දවසක කාලා නැහැ. She has never eaten durian. She has never eaten durian. ඇය කවදාකවත් durian කාලා නැත. 12 වෙනි වාක්‍ය How unfair she is. How unfair she is. ඇය කොච්චරනම් අසාධාරණද? ඇය අරන් තියෙන තීරණය හරිම අසාධාරණයි. How unfair she is. How unfair she is. ඇය කොතරම් අසාධාරණද? හොඳයි 13 වෙනි වාක්‍ය I can't do anything. I can't do anything. මට කිසිම දෙයක් කරන්න බෑ. මට කිසිම දෙයක් කරන්න බෑ. I can't do anything. I can't do anything. 14 වෙනි වාක්‍ය That decision is very unfair. That decision is very unfair. ඒ තීරණය හරිම අසාධාරණයි. තීරණයක් අරගෙන තියෙනවා that decision ඒ තීරණය is very unfair. හරිම අසාධාරණයි. That decision is very unfair. ඒ තීරණය හරිම අසාධාරණයි. හරි දුවේ පුතේ අන්තිම වාක්‍ය 15 වෙනි එක Please can you throw this? Please can you throw this? කරුණාකරලා මේක විසි කරන්න පුළුවන්ද? ඔයාලට කරුණාකරලා මේක විසි කරන්න පුළුවන්ද? Please can you throw this? Please can you throw this? Throw කියන්නේ විසි කරනවා. මොනවා හරි ඔය බෑග් එකක් කාලා ඉතුරු වෙච්ච එකක් විසි කරන්න කියනවා නේද? Please can you throw this? Please can you throw this? හොඳයි. එතකොට දුවේ පුතේ ඔන්න අදත් වාක්‍ය 15ක් ගෙනාවා. මේ වගේ හැමදාම හොඳ ලස්සන වාක්‍ය ටිකක් ගේනවා. මේවා හදන විදිහ ඉගෙන ගන්න ඕන. ඊගාවට මේ වගේ අලුත් වචන ඉගෙන ගන්න ඕන. ඒ වගේ ස්පෙලින්ස් ඉගෙන ගන්න ඕන. මේවා කතා කරලා හොඳට හුරු වෙන්න ඕන. හොඳට ඉගෙන ගන්න ඕන පුතේ. අපි හොඳට ඉංග්‍රීසි ඉගෙන ගමු. හොඳ පුරවැසියෙ වෙමු. හොඳ ජොබ් කරමු. හොඳට අම්මා තාත්තගේ හීන හැබෑ කරමු. ඕගොල්ලන්ගේ හීනත් හැබෑ කරගමු. හොඳයි දුවේ පුතේ. එහෙමනම් අලුතෙන් මගේ YouTube channel එකට ඇවිල්ලා ඉන්නවා නම් subscribe කරන්න. bell icon එකත් click කරන්න. එතකොට වීඩියෝ එකක් දාපු ගමන් එනවා. පුළුවන් තරම් වාගේ යාළුවන්ට share කරන්න. හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. මගේ එකම බලාපොරොත්තු ඒකයි. හොඳයි එහෙමනම් සියලුම දෙනාට බුදු සරණයි. goodbye කියනවා.